ආයුබෝවන් හැමෝටම අද අපි බලමු වහලක් ගහන්න කලින් කොහොමද ලී දෙකක් මූට්ටු කරගන්න කියලා. මේ දෙකේ පහේ ලීයක් මේකට අපි ගහන්නේ අඟල් 11ක් දෙක මූට්ටුවක්. මෙන්න මේ විදිහට අඟල් 11ක් දෙකට අරගෙන දෙපැත්තට මුල් මට්ටමේ පල්ලට ඉරි දෙකක් ගහගෙන මෙන්න මේ විදිහට තව ඒවා හතරස් වෙන විදිහට තව ඉරි දෙකක් ගහ ගන්නවා. ඒවා ඊට පස්සේ මුල්ලෙන් මුල්ල යා කරලා මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ අඟල් 11න් මැද ඒ කියන්නේ අඟල් 5මාර දුරින් මේ විදිහට මාක් කරලා ඒකෙත් ලීයේ පල්ල හරි මැදින් දෙපැත්තට අඟල් කාලා ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඒකේ ඒ කාල අඟල් භාගයක් දුරින් ලකුණු කරගත්තු ඒ තැන් දෙකට මෙන්න වගේ දෙපැත්ත යා කරගන්නවා. ඊට පස්සේ මේ ඇඳගත් එකම ඒ විදිහටම ලී අනිත් පැත්තෙත් ඇඳ ගන්නවා. එතන කරන්නේ මුළු මට්ටම තියලා ඒ මුළු මට්ටමේ දෙපැත්තෙන් අර අඟල් 11ට ඇතුළට හිටින්න මේ වගේ මාක් කරගෙන ඊට පස්සේ ඒවත් මුළු කැපෙන විදිහට මෙහෙම මාක් කරලා මැද මාක් කරලා අඟල් කාලා තියලා අඟල් භාගේ හිටස මාක් කරලා මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි අත්කියතකින් හිමින්සරේ අර පිට මුල්ලයි ඇතුලේ මුල්ලයි කපා ගන්නවා. කපාගෙන ඉවර වෙලා ඊට පස්සේ අපිට පුළුවන් පවර් ෂෝ එකක් ආධාරයෙන් මෙන්න මේ විදිහට අර ඉරි ඉතුරු වෙන්න. ඒක පස්සේ නියනෙන් සුද්ධ කරලා ගානට ඉරේ ගානට කපා ගන්න පුළුවන් වෙන්න නූලක් විතර ඉතුරු වෙන්න මෙන්න මේ විදිහට පවර් ෂෝ එකකින් කපලා ලොකු කෑල්ල අයින් කර ගන්නවා. ඊට පස්සේ අපි පළමුවෙන්ම පොඩි අර උඩ කොටසේ තියෙන ප්‍රමාණයට අත්කියතෙන් කපලා මෙන්න මේ විදිහට නියනෙන් අපි ඒ යට තියෙන පොඩි කොටස සුද්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට ඊළඟ ඇතුළේ කෑල්ල තව ටිකක් ඇතුළට බැස්ස වෙන විදිහට තමයි මේක සුද්ධ කරන්න තියෙනවාට අන්තිමකට පේන්නේ. ඊට පස්සේ ඒ කොටස ඊට පස්සේ තමයි මෙන්න මෙහෙම කියත් කට්ට කීපයක් දාගන්න අපිට සුද්ධ කරගන්න ලේසි වෙන්න. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ඒ කොටසත් සුද්ධ කරලා අයින් කරගන්නවා. නියනෙන් මෙන්න මෙහෙම හිමීට ගහලා සුද්ධ කරගන්න ඕනේ. මේ පැත්තෙන් සුද්ධ කරලා ඊට පස්සේ අනිත් පැත්ත හරවලා අනිත් පැත්තෙන් සුද්ධ කරගත්තාම මේවා කැඩෙන්නේ නැති වෙන්න ගානට ලස්සනට සුද්ධ කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. කරන්න ඕනේ කපාගත්තේ කොනට පුරුද්දන අනිත් ලීයේ කෙලවර තියලා මෙන්න මේ විදිහට අපි ඇඳ ගන්නවා. ඒ තියෙන හැඩය ඒ ලීයේ දෙපැත්තෙම මෙන්න මේ විදිහට. ඊට පස්සේ කරන්නේ අපි කලින් ලීය කපාගත්ත විදිහටම අත්කියතක් ආධාරයෙන් මුළු දෙක කපලා පවර් ෂෝ එකකින් අර වැඩි කොටස කපලා අයින් කරලා හිමින් සැරේ අපි සුද්ධ කරගන්නවා. අපි මේ ලී දෙක තියන්නේ මෙන්න වගේ තනි තලයක නූලක් ඇදලා හදාගත්තේ පලංචියක් උඩ. ඒක බ්ලොක් ගල් තියලා අපිට මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. මේක ලෙවල් වෙන්න අවශ්‍ය නැහැ. තනි නූලට එක තලයක පිහිරන විදිහට හදාගත්තාම ඇති. අර මේ දකින්න ඉස්සෙල්ලා වගේම අර මේකේ පළවෙනි මූට්ටුවේ කැපුමට අදාළව ඇඳගත්ත දෙවෙනි කැපුම මෙන්න මේ විදිහට අපි සුද්ධ කරගන්න ඕන. ඒ කියන්නේ මේක උඩින් වැහෙන කොටස අපි කලින් ඇඳගන්න යට පැත්තේ කොටස මූට්ටුවේ. ඒ වගේම තමයි අපි මේකට පොඩි කූඤ්ඤයක් කපා ගන්නත් ඕනේ. අර වලට එහා පැත්තෙන් පේන පොඩි කූඤ්ඤ කීපයක් කපලා තියෙනවා. අඟල් 3 කාලේ ඉඳන් අඟල් කාලට ගෙවෙන්න වගේ කූඤ්ඤයක් කපා ගන්න ඕන. මේ ජොයින්ට් එකට ගහන්න. මම ඒක ඔයාලට ඉස්සරහදී පෙන්නන්නම් කොහොමද කූඤ්ඤ මේකට ගහන්නේ කියලා. අපි දැන් කලින් පළවෙනි ලීයේ ඒ මූට්ටුවට අදාළ කොටස සුද්ධ කරගත්තා. ඊට පස්සේ ඒකට තියලා ඇඳලා දෙවෙනි කොටසත් මෙන්න වගේ සුද්ධ කරගත්තා. ඊට පස්සේ අපි කරන්නේ අර පළවෙනියෙන් කපාගත්තේ අර පලංචියේ උඩ තියෙන කොටසට මෙන්න මේවා අපි ගහන කූඤ්ඤය තියලා ඇඳ ගන්නවා කූඤ්ඤ හැඩයට. තියලා මෙන්න වගේ කෑල්ලක් කපලා අයින් කරගෙන මේකෙන් නෙත්ති දෙකත් මෙන්න මේවා නියනෙන් පොඩ්ඩක් කපනවා. මොකද අපි නැත්තම් කූඤ්ඤ ගහනකොට මේ තැන් වලින් කඩලා යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේම පලංචිය උඩට තියලා අපි මේ කූඤ්ඤය තද කරනවා. තද කරාම අපිට පේනවා මේ දෙපැත්තෙන් පොඩි හිඩස් තියෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට කියතෙන් ඒ හිඩස් තියෙන අතරින් ඔන්නෝම කියත් පාරක් යවලා දෙපැත්තෙම මේ කූඤ්ඤේ ටික තද කරන්න. එතකොට මේක හොඳට හේතු වෙලා තනි ලීයක් වගේ හොඳට ලස්සනට මේ අපිට හේතු හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේක හරියට කිලින්ද කියලා බලලා මේක අහපව් ගලවලා අපි ගන්නවා වහල්ට ගන්න. එහෙනම් මෙන්න වගේ සලකුණු දෙකක් දාලා අපි ලීය මූට්ටුවෙන් ගලවලා මෙන්න මෙතන අයින් කරලා තියාගන්නවා.